දවසක් සියලු දෙනාටම. මගේ නම මයුරි මනීෂා. මම ජීවත් වෙලා සිටින්නේ සහ මම රැකියාව කරන්නේ ඩුබයි අල්බර්ෂවල. ඩුබයි සිංගින් ස්ටාර් කියන තරගය දැන් මේ වෙන විටත් ගොඩාක් දෙනෙක් දන්නවා. ඉතින් මමත් මගේ යාළුවෙක් කරා තමයි මේක දැනගත්තේ. ඉතාමත් සතුටු වුණා මම මේ තරගය ගැන දැනගත්තට පස්සේ. එතර සිටින අපි වගේ අයට මේ ලබා දීලා තියෙන ඉතාමත් වටිනා අවස්ථාවක්. මේ 100 TV තුලින් තමයි සංවිධානය වෙලා තියෙන්නේ. ඉතින් ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් ස්තුතිවන්ත වෙනවා 100 TV සංවිධායක මඩුල්ලට මේ වගේ අවස්ථාවක් ලබා දීම පිළිබඳව. ඉතින් මමත් ආසාවෙන් බලාපොරොත්තු වෙන විසිල්ලෙන් ඉන්නවා මේ තරගයට සහභාගී වෙන්න. හායි කොහමද මේ ඇත්තටම මේ වගේ මේ සංගීතමය වැඩසටහනක් ඩුබයි වල කරනවා කියනකොට ඇත්තටම මම දැනගත්තාම මම ගොඩක් සතුටු වුණා. මේ හොඳයි ඒක හුඟක් අයට අලුත් අත්දැකීමක් වෙයි මං හිතන විදිහට. ඇත්තට අපි වගේ අයට ඉතින් මේ වගේ chance එකක් හම්බ වෙනවයි කියන්නේ අපිට මිස් වෙච්ච දෙයක් අපිට පස්සේ හරි අපිට මේ වයසත් එක්ක අපිට කරගන්න පුළුවන් වෙනවයි කියන්නේ ඇත්තටම අපිට එහෙම පොඩි බලාපොරොත්තුවක් දීපු එක ගැන මේ ඇත්තටම සන්තෝසයි. ගොඩක් හොඳයි මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඔයගොල්ලෝ ඕගනයිස් කරපු එක. සන්තෝසයි. හුඟක් අයට මේක හොඳ අලුත් අත්දැකීමක් වෙයි. ඩුබයි වල හුඟක් මහන්සියෙන් ගොඩාක් මිනිස්සු හැමදේම ගෑනු පිරිමි ભેදයක් නැතුව හුඟක් අය ගොඩාක් මහන්සි වෙලා රස්සාවල් කරනවා. මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකදී ඉදිරිපත් වීමෙන් පොඩි හරි සැනසීමක් මේ ඉන්න අයට ලැබෙයි. ඉතින් ඇත්තටම මම නම් හරි කැමතියි මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ඕගොල්ලෝ ඕගනයිස් කරපු එක. මේ ගොඩක් ස්තුතියි. මේ හැංගිලා තිබිච්ච මේ හැකියාවන් තියෙන අයව ඕගොල්ලන් මේ විදියට මේ සිංගින් ස්ටාර් කියන ඩුබයි සිංගින් ස්ටාර් කියන ප්‍රෝග්‍රෑම් එකෙන් ඇත්තටම මේ රියැලිටි වැඩසටහනින් හොඳටම මේ කරයි කියලා මම හිතනවා. ඒ අයව ඉදිරියට ගෙනල්ලා මේ හොඳ තත්යකට ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් බලමු. මමත් ඇප්ලයි කරා. කොහොම වෙයිද දන්නේ නැහැ. අපි ඉතින් බලමු උත්සාහ කරලා මේකත් මගේ පොඩි උත්සාහයක්. මේ මං හිතනවා ඉතින් ටික දුරකට හරි ඉතින් මේක දිනුමක් කියලාම නෙමෙයි. ඉතින් මේක ලොකු මේ හොඳ ඇත්තටම ඉතින් මට කියන්න තියෙන්නේ හොඳ අත්දැකීමක් අපිට මේක. ඉතින් හොඳයි ස්තුතියි ඔයාලා මේ වගේ දෙයක් ඕගනයිස් කරාට. අයිබෝන් සුබ දවසක්. මම ඩුබයි ජබල් අලි දිස්ත්‍රික්කයේ ඉඳලා. ඉතින් ස්තුතිවන්ත වෙනවා ඩුබයි සිංගින් ස්ටාර් වැඩසටහන අධ්‍යක්ෂණය කරන අධ්‍යක්ෂක මණ්ඩලයට. ගොඩක් ස්තුතියි මේ තරගය සංවිධානය කිරීම සම්බන්ධයෙන්. මොකද ඩුබයි ලංකාවේ අපට නොලැබුණ අවස්ථාවක් ඩුබයි වලට ඇවිල්ලා මේ අවස්ථාව අපිට ලැබෙනවා කියන්නේ ගොඩක්ම ලොකු වාසනාවක් වගේ කියලා දැනෙනවා. ඉතින් මම මගේ Facebook ගිණුමෙත් පළ කරා මෙම තරගයක් මෙහෙම තියෙනවා කියලා. ඉතින් මගේ යාළුවෝ දැනුවත් වෙලා ඉන්නවා. ඒත් සම්බන්ධ වෙවි තාමත් ඉක්මනින්. ඉතින් ගොඩක් ස්තුතියි ආයෙත් හැම දිනකටම. ජය වේවා. ඉක්මනින්ම හමු වෙමු. ආයිබෝන් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. ඩුබයි සිංගින් ස්ටාර් සීසන් 1 හඬ ටීවී කණ්ඩායමකින් සංවිධානය කරන ශ්‍රී ලාංකීය ඩුබයි හඬ පෞරුෂය මුළු ලෝකෙටම පෙන්වන්න යන ලස්සන වැඩක්. ස්තුතිවන්ත වෙනවා හඬ ටීවී කණ්ඩායමට මේ වගේ වැදගත් දෙයක් අපට ලබා දීම සම්බන්ධයෙන්. මොකද අපේ දක්ෂතාවය, අපේ හඬ, අපේ හැකියාව ලෝකෙට පෙන්වන්න විදියක් නැතුව අපි මේ වගේ විදේශගත වෙන්න වෙලාවක හඬ ටීවී කණ්ඩායම මේ වගේ ලස්සන වැඩක් සංවිධානය කරලා දීම සම්බන්ධයෙන් හදපිරි ස්තුතිය පුදනමනවා. ඒ වගේම සියලු දෙනාටම ආරාධනය කරනවා සම්බන්ධ වෙමු. එකට එකතු වෙලා අපි අපේ හැකියාවන් අපේ ශ්‍රී ලාංකීය හඬ ඩුබයි රාජ්‍යයෙන් මුළු ලෝකෙටම හඳුන්වලා දෙමු. ජය වේවා.